මේ තියෙන මම සතියක් තිස්සේ අත ගාපු වැඩ. අද තමයි වැඩේ ඉවර වුණේ. මට ලැප් හැදිල්ල එපා වුණ වැඩ. මුලින් ඉඳන් කියන්නකො මේක සිද්ධිය. මුලින්ම කියනකොට මේකේ මේ charging light එකපත් තුනේත් නැහැ. 19 volt board එක කොහෙටවත් ගමන් කරේ නැහැ. ඉතින් මුලින්ම මම කරේ 19 volt section එක check කරද්දී 19 volt section එක අමුයෙන්ම short. කොහොම හරි දෙයිනේ කියලා 19 volt section එක කොට දාගත්තා. මෙන්න මේ charging IC එක මම replace කරන්න උනා. ඊට පස්සේ 19 volt section එක කොට දාගත්තට පස්සේ ඊළඟට බලද්දී ඔන්න LDO generate වෙන්නේ නැහැ මේ board එකේ. ඊට පස්සේ කර වැඩේ මෙතන step down IC එක බලද්දී මෙතන මේ MOSFET දෙකම සවුත් වෙලා stand down IC එකත් ගිහින් කොහොම පිච්චුණාද කියලා හිතා ගන්න බෑ. කොහොම හරි මේ MOSFET දෙක step down IC එකයි දෙකම ගැහුවා. step down IC එක දැම්මට පස්සේ LDO35 generate වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ ආපහු ලෙඩේ තමයි trigger කරාට පස්සේ board එක trigger වෙන්නේ නැහැ. 3 volt 5 volt generate වෙන්නේ නැහැ. ඊට පස්සේ ආපහු check කරගෙන යද්දී 3 volt section එකේ capacitor එක short වෙලා තිබුණා. ඒකත් හැදුවා. හරි. ඒකත් හදලා දෙයිනේ කියලා ඊට පස්සේ ඔන්න දැන් board එකේ short නැහැ. ඊට පස්සේ board එක trigger කරද්දී power switch එකෙන් trigger කරද්දී power switch එකට කරන්න කෙනා board එකේ high low signal එකක් එනවා. ඊට පස්සේ ආපු ලෙඩේ තමයි මේකේ power switch එක trigger කරාට පස්සේ ampere ගන්න 0.5යි. කාලවරෙන්කෝ board එක on වෙනවා ampere ගන්න 0.5යි. ඊට පස්සේ ඉතින් මොකද කරේ? හෙව්වා ලෙඩේ හොයා ගන්නත් අමාරුයි. ඔහොම ඉතින් ඕක සතියක් තිස්සේ අනිත් බෝඩුත් එක සැරින් සැරේ අරන් බැලුවා. ඊට පස්සේ අද කර වැඩේ උඩින් පල්ලෙන් බලලා බැරි නිසා මේකේ සිග්නල් ඔක්කොම මම චෙක් කරා. මේ බෝඩ් එක මොඩල් නම්බර් එක තමයි LA-D702P. මේක HP බෝඩ් එකක්. ඉතින් මේකේ මුලින්ම AC in එන්න ඕනේ. AC in check කරා. ඊට පස්සේ 3 volt LDO එන්න ඕනේ. ඊට පස්සේ AC on signal එක එන්න ඕනේ. ඊට පස්සේ 3 volt 5 volt generate වෙන්න ඕනේ. ඊට පස්සේ මේකේ එන්න ඕනේ SPOK කියලා සිග්නල් එකක්. ඊට පස්සේ ඒකත් හරියට එනවා. ඊට පස්සේ VNN චෙක් කරා VNN හරි. ඊට පස්සේ 1.05 always එන්න ඕනේ. ඊට පස්සේ 1.15 always. ඊට පස්සේ 1.25 always. ඊට පස්සේ 1.8V always. මෙන්න මේ voltage ටික පිළිවෙලට එන්න ඕනේ. ඊට පස්සේ ඒකත් චෙක් කරා ඒ ටිකත් හරි. ඊට පස්සේ +3 volt SOC කියලා සිග්නල් එකක් එන්න ඕනේ. ඒකත් එනවා. එතකොට ඒ ටිකත් ඔක්කොම චෙක් කරගත්තා. ඊට පස්සේ on off switch එක trigger කරාට පස්සේ RSM reset generate වෙන්න ඕන SIO එකේ. RSM reset generate උත් වෙනවා. ඊට පස්සේ power button out hash signal එක check කරා ඒකත් එනවා. ඊට පස්සේ SLP_S4 S3 මේවත් එනවා. ඊට පස්සේ system on එනවා. ඊට පස්සේ බැලුවා transaction එකට ගියාට පස්සේ DDR power එකේ signal එක එනවා. 1.35 voltage එකක් එනවා. ඊළඟට බැලුවේ VR on signal එක SIO එකෙන් එනවාද කියලා. ඊට පස්සේ බලුවා VR on signal එකත් SIO එකෙන් එනවා. හරි. දැන් VR on signal එක SIO එකෙන් එනවා නම් ඊට පස්සේ තියෙන්නේ VRMIC එකෙන් straight on voltage සහ GFX voltage generate කරන්න ඕන. ඉතින් මේ VR on signal එක එන්න ඕන PUG00IC එකට මේකේ 26 වෙනි pin එකට VR VGG enable විදිහට මේ signal එක එන්න ඕන. එතන check කරාට පස්සේ ඒකත් එනවා. ඊට පස්සේ ඒකට ඕන අවශ්‍යතා 5 volt always එන්න ඕනේ. ඒවා ටික check කරා ඒවත් එනවා. ඊට පස්සේ එකෙන් අන්තිමට out කරන්න ඕන signal එකක් VGG V gate කියලා VR ready විදිහට ඒ signal එක out කරන්නේ මෙන්න මේ තියෙන PUZ00 IC එකට. හරි මේකෙන් තමයි processor එකේ coil එකට 1 volt generate වෙන්නේ. ඊට පස්සේ බලද්දි ඔක්කොම check කරා මෙන්න මේ VGG V gate VR ready signal එක මෙන්න මේකෙන් out කරන්නේ. ඊට පස්සේ ඒ වටේ ඔක්කොම ටික check කරලා බැලුවා. මේක අනිත් voltage එකක short එකකුත් තිබුණ නැති නිසා මම හිතුවේ මේ IC එක ප්‍රශ්නයක් ඇති කියලා වටේ capacitors ඔක්කොම check කරලා resistance check කරලා ඔක්කොම check කරලා බලද්දි අන්තිමට ඒත් එන්නේ නැති පාර බැරිම තැන මේක මාරු කරා. මේක මාරු කරාට පස්සේ අන්න 0.8 විදිහට VGG gate signal එක VR ready විදිහට මේකට එන්න පටන් ගත්තා. ඊට පස්සේ VR ready signal එක මේ IC එකේ 26 වෙනි pin එකට එනවා enable signal එකක් විදිහට VR VCC enable විදිහට තමයි මේකට එන්නේ. ඊට පස්සේ මෙන්න මේකෙන් PQZ01 මේ MOSFET එකේ gate signal ඇවිල්ලා මේකෙන් මේක chopping වෙලා 1 volt processor එකට generate වෙලා එනවා. දැන් මේකට signal ඔක්කොම ආවට පස්සේ දැන් ඔන්න මේකේ gate signal එක එන්නේ නැහැ. දැන් මාරු ප්‍රශ්නයක්.
ඊට පස්සේ එපා වෙලා වුණ අතහැරියා. අතහැරලා දැන් ආපහු පැයකින් විතර ආය බැලුවා. ඊට පස්සේ මම මේකේ BIOS උත් ආපහු අලුතෙන් ප්‍රෝග්‍රෑම් කරා. BIOS අලුතෙන් ප්‍රෝග්‍රෑම් කරලා බැලුවා BIOS ප්‍රශ්නයක්ද කියලා නෑ. ඊට පස්සේ ෂෝට් එකක් තිබුණේ නෑ කොහෙවත්. MOSFET එකත් හොඳයි. ඊට පස්සේ අන්තිමට චෙක් කරගෙන යද්දි මෙන්න මෙතන තියෙන මේ පොඩි කැපැසිටි එක ෂෝට්. VCC V-SUM in pin එකට කනෙක්ට් මේ කැපැසිටි එක ෂෝට්. ඊට පස්සේ දෙයියනේ කියලා කැපැසිටි එකත් රීප්ලේස් කරා. අන්න කැපැසිටි රීප්ලේස් කරාට පස්සේ ඊට පස්සේ ඒත් බෝඩ් එක හරිනේ. ඊට පස්සේ බලද්දි මෙතන VS වෝල්ටේජ් ජෙනරේට් වෙන්නේ නැහැ. 3 වෝල්ට් VS වෝල්ටේජ් එක ජෙනරේට් වෙන්නේ නැහැ. 5 වෝල්ට් VS වෝල්ටේජ් එක ජෙනරේට් වෙන්නේ නැහැ. ඊට පස්සේ බලද්දි මෙන්න මේ U11 IC එකත් සවුත් වෙලා ඒකත් චේන්ජ් කරා. ඊට පස්සේ ඔන්න බෝඩ් එක ලස්සනට ඔන් වුණා. ඊට පස්සේ තිබුණ ප්‍රශ්නේ තමයි බෝඩ් එක ඔන් වෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න. දැන් බෝඩ් එක ඔන් වෙනවා. පවර් සප්ලයි එක කනෙක්ට් කරා. පවර් සප්ලයි එක කනෙක්ට් කරනවා. මම හීට් සින්ක් එක සෙට් කරා. අපි 19 වෝල්ට් දීලා බලමු. දැන් වෝල්ටේජ් දැන් බෝඩ් එක නේ මැරලා තිබ්බ බෝඩ් එක ගොඩ ගත්තේ. 19 වෝල්ට් කනෙක්ට් කරා. එහෙනම් charge light එක පත් වෙනවා. අන්න මම පවර් ස්විච් එක ට්‍රිගර් කරනකොටම බලන්න එකපාරම වෙනද. කෙලින්ම මිලි ඇම්පියර් 60ක් ගන්නවා. හරි. මිලි ඇම්පියර් 60ක් ගන්නවා. ප්‍රොසෙසර් එක ගිනියම් කබල වෙන්න රත් වෙනවා. වෝල්ටේජ් ඔක්කොම හරි දැන්. හැබැයි ප්‍රොසෙසර් එක දැන් මේ මොඩල් එකේ ෆෑන් එකක් එන්නේත් නැහැ. මේ මොඩල් එකේ ඩිසයින් එකේ ෆෑන් එකක් එන්නේ නැහැ. එතකොට මේ හීට් සින්ක් එක නෝමල් හීට් සින්ක් එකක් තමයි එන්නේ. ඉතින් මේ හීට් සින්ක් එකට ඔරොත්තු දෙන විදිහ තමයි මේ බෝඩ් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන මට්ටමට ඔන් කරලා තප්පර 10ක් යනකොට අල්ලන්න බැරි මට්ටමට ප්‍රොසෙසර් එක හීට් වෙනවා. ඉතින් මේකේ කොයිල් එකේ මම ප්‍රොසෙසර් එක කලින් චෙක් කරා ඉම්පිඩන්ස් වල ලොකු ප්‍රශ්නයක් තිබුණේ නැහැ. ඒ ඔන් කරද්දී ප්‍රොසෙසර් එක ගිනියම් කබල වෙන රත් වෙනවා. ඒකට හේතුව තමයි ඉතින් මේකේ ප්‍රොසෙසර් එක ගිහින්. ඒක ඔයගොල්ලෝ දැනගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි දැන් මේක අපි ආපහු ඩිස්කනෙක්ට් කරා. ආපහු කනෙක්ට් කරලා මෙහෙම ට්‍රිගර් කරපු ගමම්ම එකපාරම මිලි ඇම්පියර් 60 යන්න බෑ. මිලි ඇම්පියර් 40ක් 45ක් වගේ අදගෙන ඔය වගේ වෙලා තමයි මේක වෙන්නේ. හැබැයි මේක ට්‍රිගර් කරපු ගමම්ම ට්‍රිගර් කරා එකපාරම 60යි. එකපාරම 60යි. ඉතින් දවස් ගානක මහන්සිය කාලය ශ්‍රමය ඔක්කොම අපතේ ඔක්කොම හැදුවා. අන්තිමට බලද්දි ප්‍රොසෙසර් එකක් පිච්චිලා. ඉතින් මෙහෙම එකක් වුණාම ලැප් හැදිල්ලත් ඇත්තටම එපා වෙනවා. වෝල්ටේජ්ත් ඔක්කොම හරි. ඉතින් මොනව කරන්නද? දැන් ඉතින් මේ කස්ටමර්ට රිටර්න් කරන්න වෙනවා. ඔන්න ඕකයි ඉතින් අපි ෆීල්ඩ් එකේ තියෙන හදකම. මිනිස්සු හිතන්නේ මූ පුටුවක ඉඳගෙන පැයක් දෙකක් මහන්සි වෙලා ලැප් එකක් හදලා ලොකු ගාණක් ගන්නවා කියලා. ලොකු ගාණක් ගන්නෙ නෑ. නෝපා වල රුපියල් 4500ක් වගේ ගන්න. ඉතින් ඔයකට මහන්සි විල්ලත් එක්ක අන්තිමට මේ වගේ කොට දා ගන්න බැරි වුණා. ඒකේ දැනෙන හැඟීම කියලා වචන වලින් කියන්න විදිහක් නැහැ. ඒ වගේම ඉතින් තව දෙයක් මේක මම චෙක් කරපු විදිය වෝල්ටේජ් ටික ඔක්කොම මම ඔයගොල්ලන්ට කිව්වනේ. එතකොට ඔයගොල්ලෝ හිතනවා ඇති මේක මොකද්ද මේක සතියක් තිස්සේ මේක කරේ. විනාඩි 10ක වැඩේනේ. ඔයගොල්ලෝ හරි. දැන් මම මේක කියා දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට මොකක් හරි આવුත් විනාඩි 10න් කොට දා ගන්න. හැබැයි මම මේක මුලේ ඉඳන් හොයපු හින්දා මම මේක සැරින් සැරේ සතියක් විතර අත ගන්න උනා. මේක කියන්න බැරි මේ ඔය කිව්වට වඩා මේකේ ගොඩක් ලෙඩ තිබුණා. ඔය කිව්ව ටිකයි. ඉතින් ඔය ඔක්කොම එකින් එක ෂෝට් අරගෙන USB පැත්තේ ෂෝට් එකක් තිබුණා. ඒ වගේම තව දෙයක් කියන්න ඕන ඕගොල්ලෝ පාවිච්චි කරගෙන ඉන්න ලැප් එකක් එකපාරම නෝපාව වුණා කියමු වැඩ කරන්නේ නැතුව. හැබැයි එහෙම වුණා කියලා මදර්බෝඩ් එකක් ඔය විදිහට ෂෝට් වෙන්නේ නැහැ තියෙන හැම කෑල්ලම. හැම IC එකම හැම එකම සවුත් වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒකට හේතුව තමයි මේක හදන්න දුන්න තැනින් කලින් මේක රෙපෙයාර් කරපු කෙනා අනිවාර්යෙන් මේකට වෝල්ටේජ් ඉන්ජෙක්ට් කළා. දැනුවත් හෝ නොදැනුවත්ව හැම වෝල්ටේජ් ඉන්ජෙක්ට් කළා. මම අර හැමදාම කියනා වගේ හැම ෂෝට් එකම වෝල්ටේජ් ඉන්ජෙක්ට් කරලා හොයන්න බෑ. ඉතින් ඔන්න ඕකයි කතන්දරේ. ඒ වගේම කියන්න ඕනේ මේක බලන කවුරු හරි හිතනවා නම් මෙන්න මේ ලෙඩේ ප්‍රොසෙසර් එක නෙවෙයි කියලා. වෙන මොකක් හරි ලෙඩක් කියලා. ඔයාලගේ සොලියුෂන් එකක් කියන්න. ගොඩක් එක්ස්පීරියන්ස් ආ ඉන්නවනේ. ඔයගොල්ලෝගේ සොලියුෂන් එකක් කියන්න. මට නම් මේක බලලා එපා වෙලා තියෙන්නේ.
ආයෙ මම මේක try කරන්නේ නැහැ. එහෙනම් හිතනවා දෙයක් ඔයගොල්ලෝ මේකෙත් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අදට සමු ගන්නවා. සුබ දවසක්.